Hi guys, welcome back to my YouTube channel. ඉතින් අද මමයි මගේ යාළුවයි එළියට යන්න හදන්නේ. වැඩි ඇඹරෙන්න එපා ඔයා. ඕනේ නෑ නේද? අපි බලමු කොහෙද යන්නේ කියලා. ඔයාලත් එන්න අපිත් එක්ක යන්න. යා යා. මෙච්චර හොඳට ඉර පායලා තිබුණා වුණාට සෙල්සියස් 6යි. ඒක හුළඟත් එක්ක හරිම සීතලයි. ඒක නිසා අපි හිතුවා එළියේ ඇවිදිනවට වැඩිය ෂොපින් මෝල් එකකට යමු කියලා. මොකද අපි දෙන්නම ගිහිල්ලා නැති ෂොපින් මෝල් එකක් තියෙනවා ඇක්‍රොපෝල් ඇල්ෆා කියලා. ඉතින් අපි හිතුවා අපි එහෙ යනවා කියලා. ඉතින් මේ ඒකට යන ගමන් මගේ බර්ත්ඩේ එක තිබුණානේ. ඉතින් මෙයා මට ගිෆ්ට් එකක් ගෙනල්ලා අද. ඒකත් මම වීඩියෝ එකේ අන්තිමට පෙන්නන්නම්. මේ තියෙන්නේ ඇක්‍රොපෝල් ඇල්ෆා එක. අපි ඔහොම ඇවිදගෙන යනකොට අපිට හම්බුණා ටොයි ෂොප්ස් ටිකක්. මං හිතන්නේ අපේ වයස කීය වුණත් අපි මේ වගේ ෂොප් එකකට ගියාට පස්සේ අපිව නිකම්ම පොඩි කාලෙට යනවා. ඉතින් මේ ෂොප් එකත් ඒ වගේ තැනක්. හරිම කලර්ෆුල්. ඒ වගේම මෙතන ලේඩි කෙනෙක් ටෙඩි බෙයාස්ලා මහනවා. ඉතින් අපිට කස්ටමයිස් කරලා අපි කැමති විදිහට ගන්න පුළුවන්. ලස්සන ලස්සන බාබි ඩෝල්ස්ලා, ලබූබුලා, ලෙගෝ සෙට්ස් සෑහෙන කලෙක්ෂන් එකක් තිබුණා. යන්න හිතෙන්නේ නැහැ මෙතනින්. මේ තියෙන්නේ ඉතින් හැම ගෑනු ළමයෙක්ම යන්න ආස මිනිසෝ එක. මේක ගැන ඉතින් මං අමුතුවෙන් කියන්න දෙයක් නෑනේ. වෙලාව යනවා නම් චුට්ටක්වත් තේරෙන්නේ නෑ. කොහොම හරි අපි ඔහොම ඇවිදලා අපි try කරලා බලන්න ඕනි කියලා හිතාගෙන හිටපු ඉන්දියන් රෙස්ටොරන්ට් එකක් තිබුණා. ඉතින් අපි ඒකට යන්න තමයි මේ හදන්නේ. මේ දවල් වගේ තිබුණා වුණාට මේ වෙලාව රෑ හතහමාරයි. ඉතින් සමර් එක ළඟ නිසා දැන් සන්සෙට් එක ටිකක් පහු වෙලා තියෙන්නේ. රෑ අටහමාරට විතර තමයි සන්සෙට් එක තියෙන්නේ මේ දවස්වල. ඉතින් ඔන්න ඔය ටික තමයි අපි ඕඩර් කළේ. ඉතින් ඔහොම තමයි අපේ ඊයේ දවසේ ගෙවුනේ. මේ පහුවෙනිදා මම වැඩට යන්න ලෑස්ති වෙලා ඉන්නේ. හැබැයි මම මගේ යාළුවාගේ ගිෆ්ට් එක පෙන්නන්න තමයි හදන්නේ. මම මේක කියනවා දන්නවා පෙන්නන්න බෑ අරන් ආවේ. ඒක තමයි ගිෆ්ට් එක. මෙන්න මේක තියෙනවා. මං හරි ආසයි මේ වගේ ඒවා කරන්න. මේකේ මේ තියෙනවා කලර්ස් ටික තියෙනවා. පින්සලුයි ඒවා ටික තියෙනවා. ඉතින් මං හරි ආසයි මේවා පාවිච්චි කරන්න. මේ යුනිකෝන් කෙනෙක් ඉන්නේ. මම කලින් ගත්ත එකක් තමයි මේක. ඉතින් ඒකේ තව ටිකක් තියෙනවා හරිම පොඩ්ඩක් තියෙනවා. මේකත් මම ගත්ත එකක්. මේ මගේ ආසයි වගේ පේන්ට් කරන්න ඉතින් එයා දන්නවා ඒක. කැන්ඩල් එකක් තියෙනවා. මේවා හරිම සුවඳයි. රූම් එකේ ඉතින් මේක පත්තු කරාට පස්සේ රූම් එක සුවඳයි. ෆේස් මාස්ක් තියෙනවා. මාස්ක්. ඒවත් මට ආසයි. ආයෙ තියෙනවා කාඩ් එකක්. මම මේක නම් බැලුවේ නැහැ අනිත් ඒවා දැක්කා වුණාට. මම මේක අතින් කොට මගුල. ගිය පාරත් එයා මට කාඩ් එකක් දුන්නා. මේක ලියලා ගිය අවුරුද්දේ කාඩ් එකේ ලියපු ගමන් 50ක් හරි කරන එක ලොකු දෙයක් කියලා. මොකද ඒක මගේ මෝඩ වැඩ. Thank you. මං හරිම ආසයි වගේ කියලා දෙන්න. ඉතින් ඔය දේවල් තමයි තිබුණේ. Thank you so much. මට තව යාළුවෙක් gift එකක් දුන්නා. ඒකත් මං පෙන්නන්නම්. මේ මං වැඩ කරන අක්කා කෙනෙක් ඉන්නේ. ලංකාවේ අක්කා කෙනෙක්. හරිම ලස්සනයි නේද? කලර් එකත් හරිම ලස්සනයි. හරිම කියුට්. මං ආසයි ඒකටත්. ගොඩක් ආසයි. ඔන්න ඔහොම තමයි මගේ ව්ලොග් එක ඉවර වෙන්නේ. ඔයාලා මේක බැලුවට thank you. Thank you so much. ඉතින් කලින් වීඩියෝ එකටත් like comments මගේ යාළුවෝ හැමෝම මැසේජ් දාලා ෂෙයා කරලා තිබුණා. ඉතින් ඒකට ගොඩක් thank you. අපි තව ව්ලොග් එකකින් හම්බ වෙමු. Bye bye.